අලුත් දේවල් නිර්මාණය කිරීමේ කැමති ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා YOHAN Craft Academy YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ වගේ ලස්සන table waterfall එකක් නිවසේදීම අඩුව මුදලකින් සාදාගන්නේ කොහොමද කියලා. දැන් අපි බලමු මේ waterfall එක සාදා ගැනීමට මොනවද අවශ්‍ය කියලා. මුලින්ම මේක හදලා තියෙන්නේ අච්චුවකින් නෙවෙයි. ඒ කියන්නේ කොටස් කීපයක එකතුවෙන්. මෙම ටැංකි කොටසත්, බිත්ති කොටසත්, මෙම කප් තුනත් වෙන වෙනම හදලා එකතු කිරීමෙන් තමයි මේක හදලා තියෙන්නේ. දැන් අපි බලමු මේ වෙන වෙනම හදපු කොටස් කොහොමද අපි නිර්මාණය කරගන්නේ කියලා. දැන් අපි බලමු මේ ටැංක් කොටස නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ වගේ බ්ලොක් එකක් හදාගත්ත මේ අටසොර නිර්මාණය සඳහා මේ වටේ මේ ටික ගන්න මේ මච්චුවක් මේක එහෙම දැම්මම හදා ගන්න පුළුවන්. මුලින්ම සිමෙන්ති සහ වැලි එකට එක අනුපාතයට මිශ්‍ර කරලා ගමු. එතකොට ශක්තිමත්භාවය වැඩි.
භාවිතා කරනවා. සුදු, කළු, නිල් යන වර්ණ මම භාවිතා කරලා තියෙනවා. ඔයාලටත් කැමති සුදුසු වර්ණ භාවිතා කරන්න පුළුවන්. බලමු මෝටරේ සකසා ගන්න කොහොමද කියලා. මේ මෝටරේ ඉලෙක්ට්‍රික් කඩල වලින් ඉතා අඩු මුදලක ලබා ගන්න පුළුවන්. බලමු මේක සකසා ගන්න කියලා. මේක 5 වෝල්ට් වලින් වැඩ කරන මෝටරයක්. මම මේකට චාර්ජරයක් යොදා ගත්තා. සප්ලයි දීම සඳහා මල් ටැංකිය වලට තියෙන දාන ගල් ටිකකුත් මොකද යොදා ගන්නවා සප්ලයි දීම සඳහා.
ආකාරයෙන් තමයි මේ waterfall එක වැඩ කරන්නේ. ඔයාලටත් නිවසේදීම මෙවැනි ආකාරයට waterfall එක නිර්මාණය කරගන්න පුළුවන්. මගේ වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා like කරන්න. එහෙනම් නැවත මෙවැනි වෙනස්ම නිර්මාණයකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.